right. හරි අපි නේ ස්කූල් ටෙක්ස්ට් බුක් එකේ අද activity 9 තමයි දැන් සාකච්ඡා කරන්නේ. ඒකේ පළවෙනි ප්‍රකාශ තමයි ඉතින් මොකද අහන්නේ how do you ask permission in the following situations? පහත තත්ත්වයන් වල කොහොමද ගන්නෙ? හරි. You are outside ඔබ එළියේ ඉන්නේ. You want to come to the class. Oh. And oh, then කොහොමද පන්තියට එන්නේ? You want to come into the class. May I come to the class? නේද? May I come into the class? නැත්නම් may I come to the class? එන්න මෙහෙම ලියලා තියෙනවා නම් හරි. May I come to the class? මම පන්තියට එන්නද? ආවට කමක් නැද්ද? May I come to the class? Right. Number 2. Excuse me, sir. Yes. Sir, unit 9 එකේ activity 9, sir. May unit 9 නෙවෙයිද? Sorry. Yes. Yes, thank you very much. අමත් ඒක කියලාද බැලුවේ? හරි අපි ඔක කරා නේද? Right. Oh, unit 9 වල activity තියෙන්නේ කරන්න. Unit 9 වල අපි activity කොහොමද තියෙන්නේ? Unit 9 වල activity 9. මෙතන තියෙන්නේ නේද? Right. Thank you very much. Unit 9 වල activity 9 තියෙන්නේ. Okay. Very good. Study the example and complete. උදාහරණය ගැන අවධානය යොමු කරලා අපිට මේක complete කරන්න තියෙන්නේ. ඒ කියන්නේ අපිට දැන් short form එකකින් නැත්නම් contracted form එකකින් කෙටි කරපු ස්වරූපේ තමයි ලියන්න තියෙන්නේ. Then we are sad කියනකොට we are sad. He is happy කියනකොට ඔයා කොහොමද ලියන්නේ ඒක? Number 2. He apostrophe is happy. කරලාද බලන්න? Is happy. It's a nice day කියලා තියෙනවා. කොහොමද අපි ඒක කෙටි කරන්නේ? It's a nice day. Number 4. Number කරලා නෑ මම number කරගත්තා. නැත්නම් හොයාගන්න බෑනේ. We are at home. දැන් we are කියලා කෙටි කරන්න බලන්න. We apostrophe are will at home. We at home. හරිදා ගන්න. Number 5. Let's play a trick. Trick නේද තියෙන්නේ. Let's play a trick. Let us කියන එක අපි කොහොමද කෙටි කරන්නේ? Let apostrophe s දාපුවම let's කියලා ඊටු ටික ලියන්න තියෙන්නේ. Number 6. We do not go to the palace. අපි මාගේ වාරට යන්නේ නැහැ. We do not කියන කෙටි කරපුවාම don't. We don't. ඊටු ටික ඉතින් ඔයාලට ලියන්න පුළුවන්. He did not cry. We can make the contracted form. Did not becomes into didn't. Didn't. Number 8. I am at the palace. Shorten form maker. I am at the palace. Okay. I am at the palace. හරිද හැමෝගේ මේක? මම බෝඩ් එකේ ලියුවා පේනවද? හරි sir. Very good. Thanks for informing me. හරි. අපි ඊළඟ කොටසට යන්න. Let's go to the other part. It is about something adverb. Adverb සම්බන්ධව මම හිතලා තියෙන්නේ. බලන්න adverbs. Adverbs tell us how the action is done. කතා කරන්න එපා. හරි. දැන් අපි adverbs ගැන කතා කරන්න යන්නේ. මම adverbs ගැන ඔයාලට
මුල් දෙවනි පාඩමේදී උගන්ලා තියෙනවා adverbs මොනවද කියලා. හරි adverbs කියන්නේ ක්‍රියා විශේෂණ ක්‍රියාවක් සිදුවන ආකාරය විස්තර කරන්න යොදන පද තමයි අපි ක්‍රියා විශේෂණ කියලා කියන්නේ. මතකද? මතක නැත්නම් ඔයාලට පෙරලා බලන්න පුළුවන් ඔයාගේ grammar book එකේ parts of speech කියන lesson එකේ ඒ කියන්නේ දෙවෙනි පාඩම අකුරු කියලා දීලා ඊළඟට මම කියලා දීලා තියෙනවා ඔයාලට වචන සම්බන්ධව ඒ පාඩම තමයි අපි parts of speech කියන්නේ. ඒකේ 6 වෙනි වචන වර්ගය විතර මම උගන්ලා තියෙනවා ඔයාලට adverb සම්බන්ධව. adverb එකක් කියන්නේ මොකක්ද? examples දීලා. එහෙනම් adverbs මම ආයෙත් මතක් කරනවා. ක්‍රියාවක් සිදුවන ආකාරය තවදුරටත් විස්තර කරන්න පුළුවන් ක්‍රියාපද තමයි පද තමයි ක්‍රියා විශේෂණ කියලා කියන්නේ adverbs කියලා කියන්නේ. ඒකට examples දීලා ඇති soon soon ඉක්මනින් quickly ශනිකව fast වේගයෙන් always හැම වෙලාවෙම already දැනටමත් අන්න ඒ වගේ පද දීලා ඇති උදාහරණ විදිහට. මෙන්න මේ පද භාවිතා කරන විදිය ගැන තමයි අපි පොඩ්ඩක් මෙතන කතා කරන්න තියෙන්නේ අපේ ස්කූල් ටෙක්ස්ට් බුක් එකේ. දැන් අපි ඒ ගැන අවධානය යොමු කරමු. right. Adverbs tell us how the action is done. කොහොමද ක්‍රියාව සිද්ධ වෙන්නේ කියන එක තමයි adverbs වලින් කරන්නේ. Look at the first example here. Raj walks slowly. දැන් ක්‍රියාව සිදු වෙන්නේ කොහොමද කියලා බලන්න. දැන් Raj walks slowly. Raj කොහොමද ඇවිදින්නේ කියලා කියන්න මට. Raj කොහොමද ඇවිදින්නේ? Raj හිමින් ඇවිදින්නේ. Raj ඇවිදින්නේ කොහොමද? හිමිනුයි ඇවිදින්නේ. ඉතින් මෙන්න මේ ක්‍රියාපදයේ විස්තර කරනවා මේ slowly කියන පදේ. ඇවිදින ආකාරය කියනවා slowly කියන පදේ. එතකොට ක්‍රියාපදයේ විස්තර කරන නිසා අපි මෙන්න මේ වගේ පද වලට කියනවා මොනවා කියලාද? ක්‍රියා විශේෂණ කියලා. ක්‍රියා විශේෂණ. හොඳයි. very good. ඊළඟට බලන්නකෝ. Raj walks slowly. Ramesh walks fast. තව වචනයක් තියෙනවා. Ramesh. එයා walks කරන්නේ කොහොමද? fast. Ramesh කොහොමද ඇවිදින්නේ? Rameshගේ ක්‍රියාව ඇවිදිනවා. එයා කොහොමද ඇවිදින්නේ? fast. වේගයෙන්. ඇවිදින ආකාරය කියවෙනවා fast කියන පදයෙන්. එහෙනම් ක්‍රියාපදයේ විස්තර කරන පද වලට අපි ක්‍රියා විශේෂණ කියලා කියනවා. Ramesh කොහොමද ඇවිදින්නේ? වේගයෙන්ුයි ඇවිදින්නේ. එහෙනම් උතන fast කියන එකත් adverb එකක්. ඒකයි ඒ වාර pink and red color වලින් වගේ type කරලා තියෙන්නේ adverb එක අපිට පැහැදිලි කරන්න. දැන් පොඩ්ඩක් තේරුණාද මොනවද මේ adverbs කියන්නේ කියලා අහපව්? මතක් වුණාද? ඕකේ. හරි. අපි එහෙනම් මෙන්න මෙතෙන්ට එමු තව ටිකක් පැහැදිලි කරගමු. Sun shines brightly. දැන් shines කියන්නේ පායනවානේ, බබලනවා, දිලිසෙනවා. ඉර කොහොමද බබලන්නේ? brightly. brightly කියන එකේ තේරුම කවුද දන්නේ? ඔව් shines කියන්නේ බබලෙනවා. මං අහන්නේ brightly කියන එකේ තේරුම. දීප්තිමත්ව. ඔව්. එතකොට කොහොමද එහෙනම් ඉර පායනවා කියලා කියන්නේ? The sun shines brightly. ඔව්. ඉර පායන්නේ දීප්තිමත්ව. පායනවා කියන ක්‍රියාව නැත්නම් බබලෙනවා කියන ක්‍රියාව. බබලෙනවා කියන ක්‍රියාව විස්තර කරනවා brightly කියන පදයෙන්. දැන් එතකොට ওই වාක්‍යයේ කවුද adverb එක? Brightly. brightly. අන්න ඒ වගේ. දැන් ඊට පස්සේ තව example එකක් බලන්නකෝ. Children play happily. ළමයි සෙල්ලම් කරන්නේ කොහොමද? සතුටින්. අන්න හරි. play කියන ක්‍රියාව විස්තර කරනවා happily කියන පදයෙන්. එහෙනම් ක්‍රියාව විස්තර කරන පද ක්‍රියා විශේෂණ. play සෙල්ලම් කරනවා. කොහොමද සෙල්ලම් කරන්නේ? සතුටින් සෙල්ලම් කරන්නේ. සෙල්ලම් කරන ක්‍රියාව විස්තර කරනවා happily කියන පදයෙන්. එහෙනම් happily කියන පදයෙන් ඔය verb එක විස්තර කරන නිසා ඒවා ක්‍රියා විශේෂණ ලෙසයි සලකන්නේ. Some adverbs have the same form as adjectives. හරි. සමහර adverbs වලට තියෙනවා මේ adjective form එකම තමයි adverb වෙන්නේ. හරි. එවැනි adverbs වගේ තමයි අතන දීලා තියෙන්නේ. බලන්නකෝ. fast. වේගවත් කියන්නත් fast. වේගයෙන් කියන්නත් fast. adjective එකත් මේ එකම පදයක් adverb එකත් ඒ පදේමයි. වෙනසක් නැහැ.
දැන් hard කියන පදේ ඊළඟට. hard කියන්නේ අමාරු වෙන් කිව්වත් hardම තමයි. හරිද? හරි. daily දිනපතා කියන එක දිනපතාම කිව්වත් dailyම තමයි. early කියන්නේ කලින් පෙර ඒකේ adverb එකත් ওই පදේම තමයි. late ප්‍රමාදව කිව්වත් lateම තමයි. එහෙනම් ඔන්න ඔය පද ටිකේ adjective එකත් adverb එකත් දෙකම සමානයි. ඒක අපිට පැහැදිලි කරනවා මේ බලන්නකෝ. Ramesh is a fast runner. දැන් ওই පළවෙනි අවස්ථාවේ fast runner කියපුවාම ඒකේ තේරුම මොකද්ද? කවුද දන්නේ තේරුම කියන්න පුළුවන් කාටද? වේගවත් අන්න හරි වේගවත් දාවකේ. ඔව් වේගවත්. මේ කියන්නේ මෙන්න මේ runner කියන නාමපදය fast කියන එකෙන් විස්තර කරනකොට නාමපදේ විස්තර කරන පද අපි නාම විශේෂණ කියලානේ කියන්නේ. boy good boy. boy පිරිමි ළමයා good boy හොඳ පිරිමි ළමයා. අන්න ඒ වගේ. නාමපදයක් විස්තර කරනවා නම් ඒවා නාම විශේෂණ. ක්‍රියාවක් විස්තර කරනවා නම් ඒවා ක්‍රියා විශේෂණ. ආයෙ මතක තියාගමු. නාමපදයක් විස්තර කරන පදවලට අපි නාම විශේෂණ කියනවා. ඉංග්‍රීසි වලින් නම් adjectives. ක්‍රියාපදයක් විස්තර කරන පදවලට අපි කියනවා ක්‍රියා විශේෂණ කියලා. ඉංග්‍රීසි වලින් අපි කියන්නේ adverbs කියලා. එහෙනම් මෙතන runner කියන්නේ නාමපදයක්. නාමපදයේ මේ වෙලාව විස්තර කරන නිසා fast කියන පදයේ ඉන්නේ adjective ස්වරූපයේ නාම විශේෂණයක් විදිහට. හැබැයි දෙවෙනි වාක්‍යය බලන්න. He ran fast. ඔහු දිව්වා වේගයෙන්. දැන් දිව්වා කියපු ක්‍රියාව fast වලින් විස්තර කරනකොට ක්‍රියාවක් විස්තර කරන්නේ ඒ වෙලාවේදී. එතකොට fast කියන පදේ හැසිරෙන්නේ adjective එකක් විදිහටද adverb එකක් විදිහටද? adverb එකක් විදිහට. ක්‍රියාව විස්තර කරන පදයක් විදිහට. අන්න හරියි. දැන් අපි දෙවෙනි වාක්‍යයක් බලමු. It is a hard work. hard work මොන වැඩක්ද? work කියන්නේ noun එකක්. මොන වැඩක්ද? අමාරු වැඩක්. අමාරු. ඔව්. දැන් එතකොට මෙතන noun එක විස්තර කරන නිසා hard කියන පදේ ඉන්නේ adjective ස්වරූපේ. දෙවෙනි වාක්‍ය බලන්න. She work hard. ඇය වැඩ කළා මහන්සියෙන්. දැන් ක්‍රියාපදයක් විස්තර කරන work hard කියන පදේ ආවා. දැන් මොකද්ද hard වල mood එක? මට ඇහුන්නේ දැන් ක්‍රියාව work කියන ක්‍රියාව විස්තර කරන්න ආපුවාම hard වල තේරුම මහන්සියෙන්නේ අමාරු වෙන්නේ. එතකොට adjective ද adverb ද දැන්? adverb එකක්. ක්‍රියාව විස්තර කරන්න. එහෙනම් දැන් ඔයා තේරුම් ගන්න නාමපදයක් විස්තර කරන්න දාන්නේ නාම විශේෂණ adjectives කියන ඒවා. ක්‍රියාවක් විස්තර කරන්න දාන්නේ අපි ක්‍රියා විශේෂණ. ඒවට ඉංග්‍රීසි වලින් adverb කියලා කියනවා. අපිට මේ පාඩමේ ඉගෙන ගන්න තියෙන මේ adverbs භාවිතය ගැන ටිකක් තියෙනවා. හොඳයි. අපි දැන් යම් මෙන්න මෙතන කියන මේ chart එක මම මේ මෙතන spotlight එකෙන් පෙන්න එක බලා ගන්න. Adverbs are formed mainly from adjectives by adding ly. ඒ කියන්නේ ගොඩාක් වෙලාවට adverb එක හැදෙන්නේ adjective එකට ly එකතු වෙලා. හරි. ගොඩාක් වෙලාවට adjective එකට ly එකතු වෙලා තමයි adverb හැදෙන්නේ. උදාහරණ බලන්නකෝ. kind කියන්නේ මේ adjective එක කරුණාවන්ත කියන එක. මේ පැත්තේ මම adverb කියන කෙටියෙන් adv දැම්මා. දැන් මේක යකට අපි ly දාපුවාම kindly වෙනවා. කරුණාවන්තව කියලා කියවෙනවා. හරි. slow කියන්නේ හෙමින් කියන පදය. මේක යකට අපි ly දා ගන්නවා. slowly හෙමින් කියලා කියවෙනවා. එහෙනම් මේ බලන්න බොහෝ වෙලාවට adjective එකට adverb වෙන adjective එකට ly දාපුවාම adverb වෙනවා. හරි. bad නරක badly නරකව. හරිනේ. එහෙනම් pencil එකකින් වගේ පොඩ්ඩක් ඔතන තේරුම් ගන්න. Sir, your voice is stucking. Really? But I have very good signal strength. Maybe it's because of rain. Okay, sir. Yeah. Others also can't you hear well? අනිත් අයට ඇහෙන්නේ නැද්ද හරියට? Please tell me. කියන අනිත් අය හරියට ඇහෙන්නේ නැද්ද මාව?
කඩි කඩි ඇහෙන්නේ සර්. හරි. එහෙනම් අපි බලමු. කඩි කඩි ඇහෙන්නේ සර්. හරි. එහෙනම් සිග්නල් තිබුණත් මොන හරි ගැටලුවක් තියෙනවා. ඉන්න බලන්න. වෙනස් කරගමු අපි. right. right. දැන් හොඳට ඇහෙන්න ඕන. දැන් බලන්න ඇහෙනවද කියලා හරියට. Now is it okay? Yes sir, now I can hear you. I'll stay. Right. SLT signal තිබෙන්න Yes sir. මොකක් හරි ගැටලුවක් ඇති කියලා ඒකයි. එහෙනම් kind එක අපි ඒවා ගොඩක් adjective වලට adverb වෙන්නේ ly ඇවිල්ලා. kindly වෙනවා, slowly වෙනවා, badly වෙනවා. හරි. එතකොට දැන් අපි මෙන්න මේ chart එකේ මම අත පෙන්නන adjective එක මේ spotlight එකේ පෙන්නන adjective කියලා තියෙන නාම විශේෂණය මේ පැත්තේ තියෙන පළවෙනි column එකේ. එතකොට second column එකේ තියෙන adverb එක. ඒ වචන දිහා බලා ගන්න වෙලා තියෙන්නේ මොකද්ද? ly ඇවිල්ලා adverb වෙලා. ඉතින් pencil එකකින් වගේ උතන දැනට සිංහලේ ලියා ගන්න පස්සේ activity book එකේ ලියා ගන්නකම් හරි. kind කරුණාවන්ත ලියා ගමු තේරුම. kind කරුණාවන්ත kindly කියපුවම මොකද්ද තේරුම? කරුණාවන්ත. කරුණාවන්තව. ඔව් කරුණාවන්තව කියලා ලියන්න. කරුණාවන්තව. හරි. second slow කියන්නේ hemming. slow hemming. slowly hemming කියන එක තමයි සිංහලෙන් කියන්නේ නේද? ඔව් hemming. slow කියන්නේ වේගය අඩු, slowly වේගය අඩුවෙන්. එහෙම ගත්තොත් තව ටිකක් පැහැදිලි වෙයි නේද? slow වේගය අඩු, slowly වේගය අඩුවෙන්. hemming. right. happy සතුටු. happily සතුටින්. right. happily සතුටින්. සර් ඇඩ්ජෙක්ටිව්ස් වලට වචන ටිකක් දුන්නා kind good bad. ඔව් ඒවා තමයි පුතේ adjectives කියන්නේ. ඉතින් බොහෝ adjectives වලට ly ඇවිල්ලා තමයි adverb වෙන්නේ. හරි? ඒක අපි අර verbs කියන පාඩමේදී කතා කරන්නේ. හරි. ඒවම තමයි මේ තියෙන්නේ. අපි වෙනස් වෙනවා මෙතන ly ඇවිල්ලා adverb වෙනවා කියලා අපිට උගන්වන්නේ ඈ. බලා ගන්නකො. bad නරක. badly වුණාම නරක ලෙස. නරකව කිව්වත් හරි. ඒකත් හරි. Okay sir. ඊළඟට sad කනගාටු නැත්නම් දුක්මුසු. sadly වුණාම මොකද වෙන්නේ? දුකෙන්. දුක්මුසුව හරි. දුක්මුසුව. සර් තුන්වෙනි මොකද දෙන්නේ? happy සතුටුනේ. සතුටින්. happy සතුටු happily වුණාම සතුටින් වෙනවා. bad නරක badly නරකව. sad දුක්මුසු sadly දුක්මුසුව නැත්නම් දුකෙන්. neat ක්‍රමානුකූල neatly ක්‍රමානුකූලව. loud හඬ ඇති නැත්නම් ශබ්දය ඇති. loud හඬ ඇති නැත්නම් ශබ්දය ඇති.
loudly ශබ්දයෙන් careful ප්‍රවේශම් සහගත පරිස්සම් ඇති කියන එක carefully ප්‍රවේශම් සහගතව මෙන්න මෙතන beautiful තියෙනවා beautiful කියන්නේ ලස්සන beautifully ලස්සනට Sir, ඔව් sir is brave, නිර්භීත. ඔව් yes brave නිර්භීත bravely නිර්භීතව safe ආරක්ෂිත සුරක්ෂිත safely ආරක්ෂිතව okay let's go down අපි දැන් activity 10 දක්වා යන් මෙන්න මෙතෙන්ට එන්න activity 10 fill in the blanks with the correct adverb නිවැරදි adverbs ටික දාලා මේ හිස් තැන් පුරවන්න කියලා කියන්නේ හරි විනාඩි 3-4ක් අරගෙන දැන් මේ activity කරන්න ඔව් සර් වාක්‍යම ලියන්න ඕනේද නෑ ආන්සර් try ලියන්නේ activity 10 කියලා ගන්න activity book එක ගන්නකො activity 10 ලිව්වා number 1 එන adverb එක ඉස්සරහින් ලියවා ඉච්චරයි number 2 adverb එක ලියවා ඉච්චරයි ආන්සර් එක විතරයි ලියන්නේ කරන්න බලන්න
Sir, Finish? Did you finish it? Oh no. Right. Fast කියන්නේ වේගයෙන්, late කියන්නේ ප්‍රමාද. Carefully කියන්නේ ප්‍රවේශමෙන්, beautiful ලස්සනට. Quickly ඉක්මනින්, loudly high-ing. Quickly ඉක්මනින්, loudly high-ing. Slowly hemming, safely සුරක්ෂිතව. Heavily කියන්නේ තදින්, heavily තදින්, late ප්‍රමාද. First one. The old woman walked. වයසක කාන්තාව ඇවිදගෙන ගියා slowly. Slowly. Correct. First one, slowly. Slowly. The lazy man gets up. කම්මැලි මිනිස්සයා අවදි වෙන්නේ late. late. ප්‍රමාද වී. Late. Horses run. අස්සයෝ දුවනවා Fast. fast. Yes, fast. The ship arrived. නැව ළඟා වුණා. උනාටුවෙන් පසුව Safely. ඔව් safely සුරක්ෂිතව safely. සුරක්ෂිතව. Right. ඊට පස්සේ please listen. Please listen. Carefully. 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 Oh, carefully. Carefully. Oh. Carefully. I did my homework and went to bed Late. late. මම homework කරලා ඇඳට ගියා ප්‍රමාද වී late. late වර්ග දෙකක් තියෙනවානේ. හරි. ඊට පස්සේ number 7 help me මට උදව් කරන්න come Quickly. Oh, come quickly මට ඉක්මනට ඇවිල්ලා උදව් කරන්න come quickly. Number 7 8 it is raining කොහමද වහින්නේ Heavily. තදින් හයියෙන් වහිනවා. The dog barked බල්ලා බුරනවා හයියෙන් loudly. Right. Manu colored the pictures. Beautifully. හරි දාගන්න හැමෝම. හරි ගියා නම් ඔක්කොම. හරි. දැන් vocabulary තියෙනවා බලා ගන්න. අර gender තියෙන මෙතන masculine and feminine gender ගැන. Feminine gender කියන්නේ ස්ත්‍රීලිංග, masculine gender කියන්නේ පුරුෂලිංග. අපි බලමු ඒවා. Now study these masculine and feminine word.
ලියා ගන්න masculine කියන එකේ තේරුම පුරුෂ ලිංග පිරිමි පාර්ශවයට කියන වචන වලට අපි කියනවා masculine noun කියලා. මෙන්න මේ feminine කියන පදයේ තේරුම ස්ත්‍රී ලිංග masculine පුරුෂ ලිංග feminine ස්ත්‍රී ලිංග වචන තියෙන්නේ. හරි. king කියන්නේ එතකොට masculine noun එක රජුරුවෝ. එයාගේ feminine gender එක මොකද්ද? feminine noun එක. Huh? Queen. Queen, Regina. Sir, someone is drawing Oh. on the screen. ඊළඟට son, masculine noun එක son පුතා. Daughter, දුව. හරි. ඊළඟට පහලට එන්න father, mother, අම්මා තාත්තා. husband, wife. පුරුෂයා බිරිඳ. ඒ වගේ ස්ත්‍රී ලිංග පද පුරුෂ ලිංග පදයක් ස්ත්‍රී ලිංග පදයක් තියෙන එක තමයි අපි මේ කතා කරන්නේ. දැන් ඔබට ලියන්න කියන activity 11 write the feminine word for the following. පහත වචන ටිකේ ස්ත්‍රී ලිංග පදය ලියන්නලු. හරි. ඒ වචනේත් ලියලාම ස්ත්‍රී ලිංග පදය ලියන්න වාට විනාඩි 5ක් දෙනවා මේ වැඩේ. විනාඩි 5ක් ගන්නලු. දාන්න ටික ලියලා තියන්න. active 11 කියලා ලියලා ওই වචන ටික ලියලා ඉස්සරහින් ලියන්න ස්ත්‍රී ලිංග පදය. Did you complete? Hari. Paste කියන්නේ කුමාරයා
කුමාරිය වෙනකොට princess වෙනවා. Princess. හරි. princess. Princess. uncle Auntie. aunt actor Actress. actor actress boy Girl. girl bridegroom මනමාලයා මනාලිය Bride. bride brother sister God දේවතාවි දෙවියන්ට අපි කියනවා God කියලා දේවතාවිය වෙනකොට goddess දේවතාවිය goddess Goddess. ඔව් Sir, Venus කියන්න බැරිද? මොකද්ද Venus කියන්න බැරිද? එහොන්නේ Venus කියන්න බැරිද? Venus පුළුවන් දේව ගැන කියන්න පුළුවන් හරි grandfather grandmother Grandmother. grandfather grandmother මාව පේන්නේ නැතුනට කමක් නැහැ ඇහෙනවනේ ලයින් ගියා හරි ආගෙන ඉන්න කමක් නැහැ gentleman මහත්මයා ඒක මහත්මිය කියන්නේ lady Madam. madam කියන්න පුළුවන් lady කියන්න පුළුවන් ladies and gentlemen කියලා අපි ගන්නෙ lady right ඊළඟට right next what is it male male නම් මොකක්ද දෙන්නේ female Female. female male female හරි දැන් ඊළඟට activity 12 කියලා ලියමු activity 12 activity 12 read and match කියවලා ගලපන්න හරිද හොඳයි දැන් මේ දෙක ලියලා මැච් කරන්න බලන්න ස්ත්‍රීලිංග පුරුෂලිංග දෙක මැච් කරන්න බලන්න හරි මැච් කරගන්න බලන්න
Finish, sir. Finish, sir. Ah, No, sir. Finish, sir. hari. Right. හොඳයි. Fox ට ගැලපෙන්නේ කවුද? Fox කියන්නේ නාරියා. නාරි දෙන වෙනකොට කවුද එන්න ඕන? Vixen. හරි. තුන්වෙනි වචනේ දෙවෙනි පේරියේ නේද? Fox Vixen. නාරි දෙන. Bull කියන්නේ ගොනා. Cow. cow. Cock කියන්නේ කුකුලා. Hen. hen කියන්නේ කිකිලි. lion කියන්නේ සිංහයා. lioness සිංහ දේනුව lioness දෙවෙනි වචනේ. lion. ඔව්. Sir, I took the printout of that from that educational publication department website, sir. In that one, I cannot match that because it is that other matching part is in another page. It's all right. You just write. That's okay. Okay, sir. Right. Line. Dear. Dear. Dear මුවානේ. මුව දෙන්නට මොකද්ද කියන්නේ? Tiger. ආ? නෑ නෑ. DO E කියලා වචනයක් තමයි ඩෝ කියලා. අන්න ඒ වචනේ එන්න ඕන. මුව දෙන කියන්න. Dear dog. DOE. Billy goat. පිරිමි එළුවා. ගැහැණු එළුවා කියන්නේ nanny goat. Drake තාරාවා. තාරාවී කියන්නේ duck. horse අස්සයා මෙය වෙලඹ මේ pig ඌරා ඊරිට කියන්නේ saw කියලා SOW saw ඊරි. right. ඊළඟට activity 13 වලට එන්න හරි නේද ඔක්කොම? right. Sir, horse එකට මොකක්ද දෙන්නේ? මොකේටද? Horse එකට. Horse එකට. horse නම් මේ MAR ඒ කෙලින්ම තියෙන වචනේ ලියන්න. මේ වෙලඹ. right. Sir, oh Billy Goat කියන එක මොකක්ද? nanny goat. Billy goat nanny goat. එළුවා එලිච්චි. එළු දෙන. Tiger කියන්නේ pig කියන්නේ ඌරනේ. ඊරි වෙනකොට saw SOW saw. Tiger. හා? Tiger. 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 ටිගර් කියනවා මම කොහොමද හොයාගන්නේ? ටයිගර්. මම බලන්න මේ ටිගර් කියන්නේ මොකක්ද කියලා. මේ ටයිගර් ටයිග්‍රස්. මම ඒ වර්ඩ් එක හොයනවා. ටයිගර් අමතක වෙලානේ මේගොල්ලන්ට. right. හරි නේද දැන්? right. ඊළඟට 13
Change the words in bold the masculine form or feminine words. වචන වෙනස් කරන්නලු. Change the words in bold. අර ගණව මුද්‍රණය කරලා තියෙන වචනේ වෙනස් කරලා ලියන්නලු. ඒ කියන්නේ my father is a policeman. ඔයා ඒක ලියනවා my mother is a police woman කියලා. police woman කියලා. ඔව්. මේ bold type එකෙන් තියෙන වචනේ වෙනුවට ඒකේ ලියනවා masculine noun එක. sorry feminine noun එක ලියනවා. හරි. එහෙනම් දැන් මේ activity number 13 කියලා දාගන්න. 13 number 1 වාක්‍යයත් එක්කම ලියාගෙන යන්න. My grandfather has 2 sons කියන එක කොහොමද ලියන්න ඕන? My grandmother has 2 sons මොකද වෙන්නේ? daughters වෙනවා. හරි. විනාඩි 5ක් අරගෙන ඒක කරන්න. Yes, now we know. Number 1, my grandmother has 2 daughters. 2 daughters. 2 daughters. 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 Hari. Ilaga. The fox chased the fox. එතකොට fox එකට වෙනුවට දාන්නේ vixen නේද? vixen උඩ තිබුණා නේද? ඔව් මෙන්න මේ වර්ඩ් එක දාගන්න එතෙන්ට vixen ඊට පස්සේ cock වෙනුවට දානවා hen. Vixen sir. ඔව් vixen දාලා hen දැම්මනම් හරි. හරි. Number 3 a king's son. king වෙනුවට දානවා queen කියලා. එතකොට කොහොමද වෙන්නේ? Queen's son වෙනුවට daughter දාගන්න. Daughter. Queen's daughter. මොකද වෙන්නේ? Prince නෙවෙයි princess. Princess වෙනවා. හරි. The boy වෙනුවට girl දාගන්නවා. Man වෙනුවට woman දාගන්නවා. Man වෙනුවට woman දාගන්න. Man වෙනුවට woman. Uncle වෙනුවට aunt ලියන්න. aunt. Uncle වෙනුවට aunt ලියන්න. His brother වෙනුවට her. Her sister කියලා ලියන්න ඕන. Her sister. අන්න හරි. Her sister වෙන්න ඕන. Her sister වෙන්න ඕන. The policewoman. Like some girls. ඊළඟට policeman. Police woman. Police woman train some girls. Boys වෙනුවට girls දාගන්න. Uncle වෙනුවට aunt දාන්න. bull වෙනුවට cow දාන්න. Uncle වෙනුවට aunt, bull වෙනුවට cow. Cow. Oh, cow. Hari. The game is sides and ladders, you know. Throw the dice and read the word aloud. අර දාදු කැටයක් අරගෙන මේකට දාලා කරන්න කියන ගේම් එකක් තියෙනවා. දැන් අපිට ඒක කරන්න බෑ මෙතන. Activity 14 කියන්නේ මොකද්ද කියන්නේ බලන්නකෝ. Underline the word that sounds different each set of words. Different each sets හොයන්නලු. Fish, sin, kid, dog, tin. Underline the word that sounds different in each set of words. Different sound එක මේ ටිකේ මොකද්ද? දැන් මොකද්ද ඔයාලට පේන්නේ?
dog නේද? dog. අපි කියමු මේක ලියන්න ඕනේ නැහැ. කියමු ලියන්න ඕනේ නැහැ. දෙවෙනි පේළිය මොකද්ද? ham, rat, did, sat, pat. මොකද්ද different word එක? did. කියපුවාම ඇති. hen, leg, hop, yet, set. මොකද්ද different word එක? hog, hop. hop, sop, keen, hot, mop. මොකද්ද different word එක? keen. Next one, fun, lit, sun, bus, jack. What is the different word? Hans. Lit. Lit, yes. Fan, Lit. dam, pan, hum, jam. What is the different word? Hum. Pin, lip, pick, to, hit. Oh. Lot, mot, hop, meet, top, pot. Meat. Meet. Right. Activity 15. Let's write words the sound alike. Use B, P, S, L, F, P, M, T, C, R, K. කියලා තියෙනවා. හරි. Back. alike කියන්නේ ඒ වගේ සමාන. මෙතන මොකක්ද දාන්න පුළුවන්? Pack. Sack. ඔව් pack දාන්න පුළුවන්. sack S අකුර දාන්න පුළුවන් sack. Rack. L අකුර දාන්න පුළුවන්. හරි. මෙතන past. එතකොට මෙතන දාන්න පුළුවන් මොනවද? past දැම්ම හැකි. last දැම්ම හැකි. Last. ඔව්. last දැම්ම හැකි නේද? past දැම්ම හැකි. past දැම්ම හැකි. bell. Cast. cell දැම්ම හැකි. cell. ඔව් cell දැම්ම හැකි. tell දැම්ම හැකි. ඔව්. fail දැම්ම හැකි. puff කියන එකට ගත්තොත් මෙතන මොකක්ද දාන්න පුළුවන්? puff දාන්න පුළුවන්. Puff. ඔව් දාන්න පුළුවන්. හරි. muff දාන්න පුළුවන්. pin එකට ගත්තොත් bin, sin ගන්න හැකි. not ගත්තොත් pot. tot ගන්න පුළුවන්. Hod. Sort, yes. Bot. Right. ඊළඟට මොනවද තියෙන්නේ? හරි. මේක ගෙදරදී කරගෙන ඉන්න. Activity 16 16. Read the following words, put them into the correct column. මේ තියෙන වචන ටික masculine නම් ඒ කියන්නේ පුරුෂ ලිංග නම් මේ තීරුවට ලියාගෙන ඉන්න. feminine ස්ත්‍රීලිංග පද ටික මේ ටිකට ලියාගෙන ඉන්න. නියුත කියන්නේ ලිංග භේදයක් නැහැ. උදාහරණයක් child කියන පදේ ගැහැණු ළමයෙකුටත් පුළුවන් පිරිමි ළමයෙකුටත් පුළුවන්. teacher කියන පදය ගැහැණු teacher කෙනෙකුටත් පිරිමි teacher කෙනෙකුටත් පුළුවන්. තේරුණාද? baby කියන පදෙත් පුළුවන් ගැහැණු පිරිමි ભેදයක් නැහැ. එහෙම ලිංග ભેදයක් නැති පද ටික ලියනවා තුන්වෙනි පේළියේ. හරිද? ස්ත්‍රීලිංග පුරුෂ ලිංග ටික අනිත් තීරුවට ලියනවා. right. ඊළඟට අපි activity 10 වල ඉන්නේ නේද? බලමු ඒකේ තව කොච්චර තියෙනවද කියලා. activity 10 11 එකක් තියෙනවා නේ. ඔව්. එතනින් තමයි ඉවර වෙන්නේ කොහොම නේද? හරි. ඔය කමක් නෑ අපි දැන් පොල්ගාන ක්ලාස් අපි grade 7 පටන් ගමු කියලා තමයි කතා කරලා තියෙන්නේ. ඒ වුණාට අපි මේකේ මේ අවශ්‍ය කොටස් ටිකක් කතා කරගමු ටියුට් එක ගන්නකො. වැරදුවක් නෑ. අපි මේ වෙලාවට තමයි මේ ක්ලාස් එක කරන්නේ grade 7 එකක් මේ වෙලාවට තමයි ඉදිරියටම යන්නේ. ආරම්භයෙන් පස්සේ තමයි එහෙම මේ වෙලාවට එකට පටන් ගන්න normal class පටන් ගන්නතර පස්සේ තමයි
සෙනසුරාදා එකට පටන් ගන්න අපි ෆිසිකල් ක්ලාස් විදියට ඔන්ලයින් ක්ලාස් එකක් නොවැම්බර් මාසෙත් අපි ඔන්ලයින් ක්ලාස් එක යන්නේ. ඒ නිසා 7 වසරත් මේ වෙලාවටම තමයි සෙනසුරාදා 3 මාටම තමයි යන්නේ. 7 වසරේ පන්ති යනවා. හොඳයි තේරුණාද? හරි. ඔව්. අපේ යුනිට් 10 එක තියෙනවා. ඊට පස්සේ අපි අර කියුට් එක ගන්නකො විනාඩි 10කට. हाँ सर හරි. කියුට් එක ගන්න. ඊළඟ සතියේ යුනිට් 10 ස්ටාර්ට් කරමු. අපි අමතර දවසක් දාගන්න පුළුවන් කොහොමද දාන්න මට කිව්වට ටයිම් එක ඇඩ්ජස්ට් කරගන්න බැරි වෙනවා ඒකයි. කියුට් එක ගන්නකො. මෙන්න මේ ටියුට් එක වාට කලර් නම් දාලා නැහැ මං black and white තියෙන්නේ. අපි උතන කොතනද ඉන්නේ? කොයි හරියද ඉන්නේ? මේකේ ප්‍රශ්න කීයක් කරාද? මේක පටන් ගත්තේ නැද්ද? पटांग අපුදේ ඇහෙන්නේ නැහැ මට දැන්. වැස්ස වැඩි මේකට ටිකක්. पटांग गत्ता सर කොතනද ඉන්නේ? කොතනද ඉන්නේ? හත්වෙනි පිටුවට එනකම් කරන් ඉන්න කිව්වා. මේක කරගෙන ඉන්න කිව්වද? ඔව් සර්. ඔව් සර්. ඇක්ටිවිටි 3 එකට එනකම් කරන් ඉන්න කිව්වා. ඇක්ටිවිටි 3 වෙනකම් කරගෙන ඉන්න කිව්වා නේද? ඔව් සර්. ඔව්. දකින්න මේ සවුන්ඩ් එක මදි වගේ. right. Activity 3 වෙනකම් කරගන්න කිව්වා නේද? හරි. හොඳයි මෙතන බලන්නකෝ. මේ පළවෙනි පිච් එකට අනුව පුළුවන් දෙයට දුවන්න මේකේ. He can't run. එහෙනම් එතන ලියන්න ඕනේ he can't run කියලා මෙතන ලියන්න ඕනේ. මෙතන ලියන්නේ he can't run. He can't run. ඔව්. number 2 බලන්න. frog කෙනෙක් නේ ඉන්නේ. එයාට jump කරන්න පුළුවන් නම් can jump, can't නම් can't jump. It can jump. Can jump. Can jump. Number 3. She can. She can't. She can't. එයාට බැයිද ලියන්න? She can write. She can write. She can write. She can write. Sim බලන්නකෝ. Sim. බෑ නේද ගිලිනවා එයා. He can't swim. He can't swim. He can't swim. හරි. අර ගොල්ලන්ට sing කරන්න පුළුවන්ද බැයිද? They can sing. They can sing. මෙයාට ටෙනිස් ප්ලේස් කරන්න පුළුවන්ද බැයිද? She can play tennis. Yes, can play. She can play. අර බස් එකක් අරන් යන යාට මේ යන්න බෑ S2 පේන්නේ නැහැ නේ. එහෙනම් he can't see. හතට he can't see. මේ මාළුවද කුරුල්ලෝද ඉන්නේ? කුරුල්ලෝ නේද? Birds they can fly. They can fly. They can fly. Oh, they can fly. හරි. ඊළඟ බලමු. Answer with yes
it can පුළුවන් නම් yes කියන්න it can කියලා බැයි නම් no it can't කියන්න. Can a bird sing? Bird sing. කුරුල්ලන්ට ගීත ගායනා කරන්න පුළුවන්ද කුරුල්ලෙකුට? Yes, it can. Yes it can. Yes it can. Can a snake jump? No, it can't. No it can't. Can a horse run? Yes, it can. Yes it can. Can a fish swim? Yes, it can. Yes it can. Yes. ඊළඟට can an elephant fly? No, it can't. No it No, can't. it can't. Oh. ඊළඟට form questions and answer දෙන්න. මේකේ ප්‍රශ්නාර්ථය හදමු. Mother you can draw. මොකක්ද කොහොමද ඔය question එක අහන්නේ අපි? You drive, mother. Can you drive, mother? Can your mother Go, mother. draw? Can your mother draw? ඇයට පුළුවන් නම් යටින් ලියනවා yes she can කියලා. Yes she can. Yes she can. Decker, can grandparents guitar play the your? කොහොමද අහන්න ඕනේ? Can your grandparents play guitar? Can your grandparents play guitar? No, they can't. No, no, they can't. හරි. දැන් හැමෝම ඉන්න activity 3 කියන තැනට. හරි ආවද? හරි. Write sentences. දැන් වාක්‍ය ලියන්න කියලා කියනවා. Can he play football? ඔහුට football ගන්න පුළුවන් දානවා. He can play football. Can she ride a bicycle? වැටෙනවනේ. එහෙනම් ලියනවා she can't ride a bicycle. මෙයා මේ වාහනේ යන කට්ටිය බය වෙලා දුවන්න ලැහැත් වෙලා ඉන්නේ. මෙයාට පුළුවන් ද drive කරන්න? Can they drive? බෑ නේද? They They can't can't drive. They can't drive. Julian. They can't drive. They can't drive. Can the bird sing? කුරුලට පීනන්න පුළුවන්ද? The bird can't swim. The bird can't sing. ඊළඟට can they sing? ඔවුන්ට ගයන්න පුළුවන්ද? They can sing. They can sing. Can he climb? ඔහුට නගින්න පුළුවන්ද? He can climb. He can climb. Can we dance? අපිට නටන්න පුළුවන්ද? He can dance. He can dance. හරි. දැන් circle කරන්නලු. I know how to write sentences using can and can't. දැන් ඔයා දන්නවද can can't දාලා වාක්‍ය ලියන්න? පුළුවන්ද ලියන්න? පුළුවන්. Yes, sir. එහෙනම් yes කියන එකට circle එකක් දාගන්න. ඊළඟ. දැන් එහෙනම් ගෙදරදී මේ ටික කරන්න පුළුවන්ද? Let's use full stop correctly. නිවැරදිව full stop මේ පාඩම කියලා දීලා තිනවා ඔයාලට භාවිතා කරන්න. හරි නේද? හරි. මතකද? Have you seen these marks before? මේවා කලින් දැකලා තියෙනවද? Yes, sir. විෂයාර්ථ ලකුණ ප්‍රශ්නාර්ථය. හරි. We use them in writing. අපි ලියද්දි භාවිතා කරනවා.
we call them punctuation marks. මේවට අපි කියනවා විරාම ලක්ෂණ කියලා. Punctuation marks. හරි? Punctuation marks help readers to understand what they are reading. ඒගොල්ලෝ මොනවද කියවන්නේ කියලා අපිට තේරුම් ගන්න පුළුවන්. බලන්න මේවා. Look at the mark. බලන්න mark එක දිහා. It's called full stop. මේකට කියනවා අපි full stop කියලා මේකට. හරි පේනව නේද? It marks the end of the sentence. අපි වාක්‍යයක් අවසන් කියන එක සනිටුහන් කරන්නේ මේ full stop දාලා. These are some sentences. මේ තියෙන වාක්‍ය full stop දාලා පේනවද ඔක්කොම? හරි. full stop දාලා තියෙනවා පේනවද? හරි. You can say full stop. They are at the end of the sentences. ඒවා වාක්‍යවල තියෙනවා full stop දාලා. මාක් කරගන්න homework. Place the full stop in the correct places and write again. මෙන්න මේ වාක්‍ය ටික ඉස්සරහින් ලියන්න full stop දාලා ගෙදරදී homework කියලා මාක් කරගන්න. හරි. ඊළඟට now you know that there is a full stop at the end of the sentence. End of a sentence. දැන් දන්නවා අපි වාක්‍යයක අගට full stop වෙන්නේ කියලා. හරි. ඊළඟට බලන්න. Look at this paragraph. මේ paragraph එක දිහා බලන්න. Notice the full stop. Full stop කියලා තියෙන තැන් ටික බලා ගන්න හොඳට. පේනවද? full stop කියලා තියෙනවා පේනවද? මෙතන තියෙනවා. මෙතන අවසන් කරලා තියෙනවා. බලන්න. මෙතන තියෙනවා. Read this paragraph. Full stop are missing in the sentences. Can you correct and write again? මේ ටිකේ full stop වෙන්න ඕන තැන් වගේක් තියෙනවා. ඒ ටික බලලා මෙතන ලියන්න homework කියලා mark කරන්න. We also use full stop. අපි full stop දානවලු in abbreviations කිටි කිරීම කරන්න. හරිද? හොඳයි. මෙන්න මේ ටිකේ මේ බලන්න at 10 am full stop දාලා මේ pm කියලාද දානවා. numbers වලදී දානවා point කරන්න. 12.11 5.2 ඒ වගේ. හරි. දැන් activity එකක් තියෙනවා ඔයාලට කරගෙන ඉන්න. මෙන්න මේ ඡේදය කියවලා full stop එන තැන් ටික දාලා මෙතන ලියන්න ඕන. ලියන්න homework කියලා දෙන්න. මාක් කරගත්තද? Yes, sir. Right. In the captions mark මෙතෙන්ට number 3. Let's use caption marks correctly. අපි දැන් නිවැරදිව ප්‍රශ්නාර්ථය යොදමු. මෙතනින් අපි අවසන් කරනවා ඈ. Captions are sentences that ask you something. Captions කියන්නේ ප්‍රශ්නාන වාක්‍ය. Captions end with a caption mark. හරි. ප්‍රශ්නකින් තමයි අවසන් වෙන්නේ. Here are some captions. මෙතන තියෙනවා ප්‍රශ්න වාක්‍යයක්. Where do you live? How old are you? Am I correct? Can Nimal run fast? Do you agree? ඒවට caption mark දාලානේ. Here are some sentences. මෙතන වාක්‍ය ටිකක් තියෙනවා. හරි? I live in Matara. I am 11. Yes, you are correct. No, Nimal cannot run. Why are full stop දාලා තියෙනවා. හරි. ඒ කියන්නේ ඒවට answers දීලා තියෙනවා. Activity 1. Place the caption marks correctly. මෙන්න මේ පදවලට captions mark ටික දාගෙන ඉන්න mark කරගන්න. homework කරගන්න මේ ටික. හරි. හරි. හොඳයි එතෙන් දෙනකන් එනම් කරගෙන ඉන්න අපි ඊළඟ දවස් එතන ඉඳන් මේ ප්‍රශ්න කතා කරමු. සතියේ 6 වෙනිදාට කලින් පුළුවන් වුණොත් පැයක් විතර මම හපව දානවා මේ ටික සාකච්ඡා කරන්න. ටයිම් එක මම ඇඩ්ජස්ට් කරලා කියන්නම්. හරි. හොඳයි. තව වැඩ ටිකක් තියෙනවා අපි දෙක කරන්න. අපි ඒ ටිකක් කරමු. එහෙනම් අපි අද මෙතනින් නවත්තමු. ඇස්සන් දිගටම තියෙනවා. සමහරවිට ජොයින් වෙන්න බෑ ලීව් වෙලා ඉන්නවා. මැසේජ් දැම්මත් ක්ලාස් එක කැන්සල් කරන්න බෑ. අපි ඒකයි ටිකක් වෙලා කරේ. පැයකමාරක්. ඔයකම අඩතනිය කරලා තියෙනවා. Okay. Good night all of you. Good night. Good night, sir. Good night. Goodbye. Good night, sir. Good night. Okay, see you. Good night, sir. Thank you.